නවීනතම පරිගණක උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට MD Computers අපිට කතා කරන්න. MD Computers Sri Lanka's number 1 computer solution. මේ දිනවල පැවැත්වෙන ලංකා ප්‍රීමියර් ලීග් හෙවත් LPL තරගමාලාවේ කොළඹ ස්ට්‍රයිකර්ස් කණ්ඩායම හා ජැෆ්නා කින්ස් කණ්ඩායම අතර මුල්ම තරගය පැවැත්ුණා. එෙහිදී කොළඹ කණ්ඩායමේ නායකත්වය සඳහා යෝජනා කර තිබුණේ බාබර් අසම්ගේ නමයි. නමුත් එහි නායකත්වයේ හිමි වී තිබුණේ නිරෝෂන් දික්වැල්ලහටයි. ඉතින් නිරෝෂන් දික්වැල්ල කියන්නේ ක්ලබ් ටීම් එකකවත් නායකත්වයක් දරපු නැති කෙනෙක්. කවදාවත් කණ්ඩායමක නායකත්වයක් දරපු නැති කෙනෙක්. ඉතින් ඔහුට මේක විශේෂ අවස්ථාවක්. හැබැයි නිරෝෂන් දික්වැල්ල ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරන්නේ නැහැ. මොකද ඔහුව දැන් පොඩ්ඩක් කැපිලා ඉන්න නිසා. ඉතින් ඔබට මතක ඇති නිරෝෂන් දික්වැල්ල ශ්‍රී ලංකා ක්‍රිකට් ටෙස්ට් තරගයක් සම්පූර්ණයෙන්ම නිරෝෂන් දික්වැල්ලම කාලේ ඉවර කරා. ඉතින් නිරෝෂන් දික්වැල්ලත් එක්ක සමහරක් ගොඩක් මිනිස්සු තරහයි. ක්‍රිකට් ෆෑන් බේස් එක ගොඩක් නිරෝෂන් දික්වැල්ලත් එක්ක තරහයි. හැබැයි නිරෝෂන් දික්වැල්ල පළමු තරගයේදී ලකුණු 52ක් රැස් කරගත්තා. පොඩ්ඩ පොඩ්ඩ ඔහුගේ තැන පොඩ්ඩක් හදාගත්තා. නිරෝෂන් දික්වැල්ල ආය හැදිලා එනවා නම් අපිත් ගොඩක් ආසයි. ඇත්තටම බාබර් අසන් වගේ ප්‍රබල ක්‍රීඩකයෙක්ට මෙහි නායකත්වයේ අහිමි වුණේ මිලකට පැවැත්වීමට නියමිත ඇෆ්ගනිස්තානු හා පකිස්තානු එක්දින තරගාවලිය සඳහා LPL මැදභාගයේදී තම මවුරටට පකිස්තානයට යන්න වෙන නිසා තමයි බාබර් අසම් මෙහි නායකත්වය අරන් නැත්තේ. ඉතින් අපි දන්නවා බාබර් අසම්ලාට මේ වගේ පොඩි රටකට ඇවිල්ලා පොඩි ගානකට සෙල්ලම් කරන්නට වඩා ඔවුන්ට උදව් කරන්න ඕන තරම් කට්ටියක් ඉන්නවා, ඕන තරම් සල්ලිත් තියෙනවා, ඕන තරම් ක්ලබ් මැච් වලට ඔවුන් ගන්නවා. ඉතින් බාබර් අසම් මේ තරගයට ඇවිල්ලා තියෙන්නේ ශ්‍රී ලංකාවත් එක්ක තියෙන ඒ සුවද සම්බන්ධතාවයත් එක්ක කියලා තමයි වාර්තා වන්නේ. ඉතින් ඇත්තටම ශ්‍රී ලංකාවට LPL තරගමාලාව සඳහා පැමිණීම ගැන අපි ඔහුට ස්තුතිවන්ත වෙනවා. පහත කමෙන්ට් ඔස්සේ මේ ගැන ඔබලා සිතන අදහස දක්වන්න අමතක කරන්න එපා.